Hello guys, welcome to my channel. සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් guys, අද අපි කරන්න හදන්නේ Minecraft එකේ ගස් කපන්න යන එක. ඉතින් අද අපි Minecraft එකේ ගස් කපන්න තමයි අද යන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි ගේම් එකට යමු. ඉතින් හරි. අපි ගස් කපන්න යනකොට අපි යන්න ඕනේ කෙලින්ම වනාන්තරයක. වනාන්තරයක් පැත්තට යන්න ඕනේ. ඉතින් වනාන්තරයක් පැත්තට යන්න මැප් එක ඕපන් කරලා බලුවා. වනාන්තරයක් මේ අසලම තියෙනවා. හැබැයි මං අසල තියෙන එකකින් කපන්නේ නෑ. ඉතින් ඒ විලේජ් එක ළඟ තියෙන කැලෑව හින්දා ඒ කැලෑව ළඟින් කපන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. මම මෙන්න මේ පැත්තේ වගේ තියෙන කැලෑ ටිකෙන් කපනවා. ගස් නෑ, මේ පැත්තේ වගේ තියෙන කැලෑ ටිකෙන් කපමු, අවුලක් නෑ. මේ ළඟ තියෙන එකෙන් කපන්න ගියොත් විලේජ් එකටත් කැතයි ගස්. හරිද? ඉතින් හරි. වැඩි කතා කරන්න අපි යමු. දැන් මොන පැත්තේද මෙහෙම තියෙන්නේ? මේ පැත්තේ. නෑ, මෙහෙ. ඔව්, මෙන්න මේ පැත්තට යන්න තියෙන අපිට මේ දිශා බලා යන්න තියෙන. ඊට කලින් අපි කන්න ඕනේ. මොකද මට දැන් බඩගිනි. අපි මොනවද කන්නේ? අපි ඉතින් කලින් එපිසෝඩ් එකේ අපි කරේ අයන් අද එපිසෝඩ් එකේ අපි ගස් කපන්න යනවා. පස්වෙනි එපිසෝඩ් එකේ හිතලා නෑ ඒක. හරි, දැන් අපි යමු. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා එකතු වෙන්න. මම මේක, ඒක ඕනේ නෑ. ඒක මං කැපුවෙත් නෑ, මං දැක්කෙත් නෑ. ඒක මමද දන්නෙත් නෑ, මට මතකත් නෑ මමද කියලා කැපුවේ. මම වෙන්නේ නැති එක කපන්න නැත්තේ. ඕකේ, අපි යන පැත්ත හරිද? ඕකේ, මෙහෙමම තමයි යන්න තියෙන්නේ. මෙහෙමම යමු. ඉතින් ගයිස්, මගේ channel එකේ subscribersලා 100 පැන්නා. ඉතින් ඕගොල්ලෝ හැමෝටම ගොඩක් thanks ඒකට. මගේ channel එකේ subscribersලා 100 පැන්නා කොහොම හරි. අඩෝ ලැග් එනවා. අර මොකෙද්ද අර අම්මට සිරි එන්ඩර්මන් කෙනෙක් එනවා, එන්ඩර්මන් කෙනෙක් එනවා. කෙනෙක් එනවා, එන්ඩර්මන් කෙනෙක් එනවා. පලයන්, පලයන් වද දෙන්න එපා, ගහන්න එපා, පලයන්. පලයන් ගහන්න එපා යකෝ. අඩෝ ගැහුවා කියපන්කෝ. මර සතා යකෝ. සැලෙන්නේ නෑ යකෝ, බත් ටික හොයන් ආවා යකෝ. මෙන්න තියෙන බත් ටික. අර හද්ද ඩොටේ ඇවිදලා යකෝ බත් ටික හොයාගත්තේ. කෝ අර එන්ඩර්මන් කාරයා. ඕකේ, දැන් අපි ආයි කැලේ පැත්තට යන්න තියෙන්නේ. අපේ ඇක්ස් එක කොහෝ? ඇක්ස් එක මේ තියෙන ඇක්ස් එක. ඇක්ස් එක අතේ තියන් යනෝ. මේ ෂීල්ඩ් එක දාගන්න ඕනේ. ෂීල්ඩ් එක කොහො ෂීල්ඩ් එක දාන්න තියෙන්නේ? ඇක්ස් එක අරන් නෑනේ, ඇක්ස් එක ගන්න නෑ. ඔව්, අපේ කැලේ කොයි පැත්තද? මං වැරදි පැත්තකට මං හිතන්නේ යන්නේ. දැන් හරි පැත්තට යන්නේ. මං මෙන්න මේ පැත්තට යන්න ඕනේ. ඔන්න ඔය පැත්තට. හරි, ඉතින් අපි යමු. මං මේ පොඩ්ඩක් මේ ටික ස්කිප් කරන්නම්, අවුලක් නෑනේ. හරි ගයිස්, ඉතින් මං වනාන්තරය ගාවට ආවා. දැන් අපිට තියෙන්නේ ගස් කපන්න. මොකද්ද ඒ සද්දේ? ගස් කපන්න තමයි දැන් අපිට තියෙන්නේ. ඉතින් අපි දැන් ගස් කපමු. මම හිතන්නේ, මගේ ඉන්වෙන්ටරි ඉඩක් නැහැ. මම හිතන්නේ මේ ඕක්ස් නේද? ඕක් බ්ලොක්, 67 ස්ටැක් දෙකක්, ඒ කියන්නේ 64 දෙකකුයි මේ බර්ච් ලොග් 64 දෙකකුයි විතර ගෙනියන්න පුළුවන් වෙන්න ඒක විතර. ඔව්, ඒ වගේ වුණොත් හරි. පුළුවන් වුණොත් හරි. ඕකේ. දැන් හරි. ඒක හත් කැපුවා. මේ ගස් ටිකක් කපමු. හරි. දැන් අපි බලමු 16ක් තියෙනවා. ස්ටැක් දෙකක් කපන්න එපා. කියන්නේ 64 දෙකක්. 64 දෙකක් කපන්න ඕනේ. කොහොම හරි. හරි, ඉතින් අපි මයින් කරමු. මං මේවත් මයින් කරන්නම්. ඕකේ, අපි මෙයින් පැල ටිකකුත් අරන් යන්න ඕනේ. මේ එළුව නම් මහ වදයක්. එළුව නෙමෙයි, බැටළුව. මුන් කොයිලේ බෑ බෑ. දාගත්ත ගමන් මම ඔය උඹලා කියලා මං කන කලා ගන්න දැන් හොඳේ. කිව්වනේ මචං හරිද? කිව්වනේ මචං. කියන දේ ඇහුවනම් ඔහොම වෙන්නේ නෑනේ මල්ලි. කියන දේ අහන්න ඕන. ඕකේ ඒ ටිකත් කැපුවා. මෙතන ගහේ භාගයක් කපලා හරි ඒ ගහත් කැපුවා. ඊට පස්සේ මේ ගහ. ඉතින් මගේ channel එකේ subscribers ලා 100 ආවා. ඉතින් ඒගොල්ලෝ ගොඩක් ස්තුතියි. ඉතින් 1K ගන්නත් අපිට සපෝට් එකක් දෙන්න. 1K ගන්නත් අපිට තව බොහෝ සුළු ප්‍රමාණයයි මදි. ඉතින් සුළු ප්‍රමාණයක් වල සුළු ප්‍රමාණයක් නම් නෙමෙයි. මදි මගේ ආමර ගැඳ මදි සුළු ප්‍රමාණයක් නෙමෙයි. මදි අවුලක් නෑ. දැන් ප්ලෑන්ස් ටික එකතු කරගමු. ඕකේ. ඕකේ හරි. දැන් අපි මෙන්න මේ කේව් එකක් අස්සෙත් ගහක් තියෙනවා. කේව් එකක්, ඔව් පත කේව් එකක්. ඕක අස්සට යන්න එක ඇත්තට භයානකයි. භයානක වැඩි. භයානක ගොඩක් වැඩි. ඕකේ ගහක් කැපුවා. ඉතින් ගයිස් මම මේ වගේ ගස් කිහිපයක් පොඩ්ඩක් කපා ගන්නම්. වීඩියෝ එක අවශ්‍ය නැති වෙයි කියලා හිතමු. හරි ගයිස් ඉතින් රෑ වෙනවා. දැන් මු මේ අපි මොබ්ස්ලා ගැන කොහොමද බේරිලා ඉන්නේ? ඒක දැන් ප්‍රශ්නයක් එනවා. මොකද්ද කරන්නේ? ඕකේ මැප් එකක් කරුවලා මෙන්න අපේ විලේජ් එක තියෙනවා. මං ටෝච් ගෙනාවද? දෙයියන්ගේ පිටෙන් ටෝච් නම් ගෙනෙilla. ඒක ඇති ටෝච් ටිකක් තියෙනවා. එතකොට මේ ගස් ටික මයින් ඒ වොන්ඩරින් ට්‍රේඩර් කෙනෙක් කෑ ගහන වුණා. කොහෙද කොහෙද? නෑ නෑ නෑ. ඕ නෝ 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 නෝ. මුන් කොහෙන්ද මෙතනට ආවේ? අවශ්‍ය නෑනේ ඕවා. ගහන්න එපා. මට ගහක් කපා ගන්න දෙන්න රත්තරනේ. මුන් මට එල ගහයි දැන් ගහනවා. අයියෝ මුන් ගහනවා ගයිස්. නෑනේ. මුන් එක්ක එකෙක් ඉවරයි. ඔන්න කැප්ටන් මරන්න දන්නේ. කැප්ටනුත් ඉවරයි. මොකද්ද මට හම්බුනේ? Bad omen. ඕකේ. මම විලේජ් එකට ගියාම මොනවා හරි වෙයිද දන්නෙත් නෑ මට. මතක නෑ මොකද්ද වෙන්නේ කියලා. ඕකේ මම මේ වගේ තව ගස් ටිකක් කා ගන්නම්. රෑ වෙලා අවුලක් නෑ. ඒ ගයිස් මගේ පස්සෙන් කකුලුවෙක් කෙලවනවා. අර කෑම කන්නත් ඕනේ. ඉස්සරහා ක්‍රීපර් කෙනෙක් ඉන්නවා. ඉස්සරහා ක්‍රීපර් කෙනෙක් නෑ නෑ නෑ. ඕකේ බ්‍රෝ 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 බ්‍රෝ. ඔය ලැග් ඕ ලැග් වුණා ලැග් වුණා ලැග් වුණා. ඌ ඌ ඌ. මේ ස්පයිඩර් ගෙන් නම් බේරෙන්නෙම නෑ. ඇයි මෙහෙම? උඩ නෑ අයියෝ. What the hell? අඩෝ ගයිස් මං ආයි හොයාගත්තා කොහොම හරි. ආයි මං මඩු ටික හොයාගත්තා යකෝ. ඕකේ ගයිස් බඩු ටික ආයි හොයාගත්තා. ගැම්මට ලැග් එක නම් පොඩ්ඩක් ගණන් ගන්න එපා ගයිස්. ලැග් යනවා. කරන්න දෙයක් නෑ ගයිස්. ලැග් යනවා ඉතින් මට VGA card එකක් නැහැ. ඉතින් ඒක ඒ හින්දා තමයි ලැග් එන්නේ ඇත්තේ. මට හොඳ VGA card එකක් නෑ. ඒ හින්දාම ගොඩක් ලොකුට ලැග් එනවා. ඉතින් මං හිතනවා අදට ගේම් ප්ලේ එක ඇති කියලා. ඉතින් අර පැත්තේ එතන මොකුත් වෙන්නේ නෑ. එතන මං දැක්කෙත් නෑ, මං දන්නෙත් නෑ. අපි ඇපල් ගෙඩියක් කමු. ඕකේ, දැන් අපි මං හිතනවා දැන් ඇති වෙයි කියලා. අපි දැන් විලේජ් එකට යමු. දැන් මගේ ළඟ වුඩ් තියෙනවා. ඕක් ලොග් තියෙනවා 64කුයි තව 48කුයි. එතකොට බර්ච් ලොග් තියෙනවා 54ක්. ඉතින් මට අද වැඩිය රෙකෝඩ් කරගන්න වෙලාවක් තිබුණ නැති හින්දා දැන් ඇති වෙයි. දැන් ඇති වෙයි කියලා හිතමු. දැන් ඇති වෙයිනේ ගයිස්. ඕකේ. ඕකේ අපි මෙහෙමම යමු. ගණන් ගන්න එපා, වීඩියෝ චුට්ටක් ලැග් වෙන්න පුළුවන්. මොකද මම ඔයගොල්ලන්ට ඉතින් මං මගේ PC specs ටික මම ඔයගොල්ලෝ කමෙන්ට් කරලා ඇහුවොත් මම ඔයගොල්ලන්ට කියන්නම්. ඔයගොල්ලෝ කමෙන්ට් කරලා ඇහුවොත් මම PC specs මොනවද කියලා ඇහුවොත් මං ස්පෙක්ස් ටික කියන්නම්. ස්පෙක්ස් නම් ගොඩක් ලොකුවට නෑ. ඇත්තටම ඉතින් ගොඩක් ලොකුවට නෑ. අන්න පත කේව් එකක් ගයිස්. හරිද? ඔය කේව් එකට අපිට එන්න තිබ්බේ අයන් හොයන්න. අපරාධේ. ඒ කේව් එකට මං ආවේ. ආ නෑ මං ඉස්සරහා තියෙන කේව් එකට ගියේ මං හිතන්නේ. ඔහොම පෙන්නන්නම් මං ගිහිල්ලා. මං ඊට ඉස්සරහා තිබ්බ කේව් එකට මං හිතන්නේ ගියේ දා අයන් හොයන්න. ඔහොම පෙන්නන්නම් මං. යන්නෙත් නෑ ඉක්මනට. ඔව් මෙන්න මෙතන කේව් එකට තමයි මං එදා ගියේ මං පෙන්නන්නම්. මෙතන මතකද බලන්න අපේ එපිසෝඩ් 3 එක. මෙතන තමයි මං අර ඩර්ට් බ්ලොක් ගහපුවා. ඒවා මතක ඇති. මට මතකත් නෑ මං ගැහුවද කියලා. අවුලක් නෑ. මං දෙවෙනි එපිසෝඩ් එකක් දාලා දැන් සති 3ක් 2ක් විතර වෙනවා. ඉතින් මට ඉතින් හැමදාම වීඩියෝ රෙකෝඩ් කරගන්න බෑ ගයිස්. ඉතින් අනේ ගෙදර අයත් එක්ක ටිකක් අමාරුයි. ඉතින් ගයිස් අදට ගේම් ප්ලේ එක ඉවරයි. ඉතින් දැන් අද මගේ වීඩියෝ එක වුණේ. අපි අද මගේ වීඩියෝ එක වුණේ. ඉතින් අපි ගස් ටිකක් කපලා ඊළඟ එපිසෝඩ් වල අපි ගෙවල් හදලා අයන් ෆාම් එහෙම හදමු. ඉතින් ගයිස් අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් බයි..